අතෝ මේක අදින්න බෑ, අදින්න බෑ, අදින්න බෑ. බෑ බෑ. බෑ බෑ බෑ. නෑ එකෙක් ගනි. අදින්න නෑ කොල්ලෝ, අදින්න නෑ. කොළ කොහෙද යන්නේ? අපි කොහේ කොළඹ ඉඳන් එන්නේ. මේනවනේ ස්කූටර් වල ඇවිල්ලා විඳින දුක. මේකත් එහෙම තමයි නම් මට තියෙනවා. ඔය ඊට වැඩිය මේ හරක දුක. අම්මෝ ඔව් කොහොම හරි ඇදගෙන යන්න පුළුවන් නේ. ඇදපන් මයම් ඇදපන්. පිටිපස්සෙන් ආපු යාළුවෙක් අපිට සපෝට් එකක් දෙනවා. මේ ස්කූටර් එක අදින්න නැතුව ගියා. අපි හිතමු නැති කන්දක් අපිට සෙට් වුණා. තාම ඒ කඳු ටික තියෙනවා. වෙලාවට ගියර් බයිසිකලේ යාළුවෙක් හම්බ වුණා. එයාගේ පිටිපස්සේ අපේ මధు යනවා. මචං නම මොකද්ද? මලිඳු මලිඳු. මලිඳු. එළකිරි කොල්ලෙක්. Thank you MF. පේනවනේ ඉතින් කවුරු හරි ස්කූටර් වල එන්න ඉන්නවනම් බලන්න ඔයාගේ බයික් එකේ පිකප් එක කොහමද කියලා. මේ බයික් එකේ පිකප් එක, පිකප් මේ බයික් එකේ පිකප් එක අනුව නම් යන්න ටිකක් අමාරුයි. මං දන්නේ නෑ මේ හැම ස්කූටර් බයික් එකේම මෙහෙමද කියලා. ගියර් බයික් නම් ඕන කන්දක් අදිනවා. මේ බයික් එකේ නම් අදිනවා මදි. ඒක නිසා තමයි දැන් පිටිපස්සේ හිටපු සගයාව ඉස්සරහ අර යාළුවෙක්ගේ බයික් එකේ යන්න සෙට් උනේ. අපි යන් ලස්සන වටපිටාව.